ඉතින් අපි ඇවිත් තියෙන්නේ යට ප්‍රදේශයේ 𝗕𝗂𝗶𝗵 සැලොන් එකේ ඕපනින් එක. ටීලන් සැලොන් එකේ ආයතනයේ ඉන්ටීරියර් ඩිසයින් ෆර්නිචර්ස් කන්සල්ටින් මේ හැම දෙයකින් එකමුතුවකින් නිමවුණු ලස්සන අවුට්පුට් එකක් අපිට අද දවසේ දැක ගන්න ලැබෙනවා. ඉතින් ඉන්න කියන්නේ අද ඔයාලගේ මුලින් හදාගලා තියෙනවා. මොකද හිතෙන්නේ? ඔව් ඇත්තටම මට ගොඩක් සතුටුයි. මේ හීනේ ගොඩක් කල් හීනයක් වෙලා දෙන්න දෙයක්. මේක මේක ගැන මට ඇත්තම ගොඩක් සතුටුයි. මේ හීනේ හැබෑ කරන්න මටත් කලින් හංසනේ මගේ හස්බන්ඩ් මම යාළුවෙක් ආදරෙන් මතක් කරනවා. ඇත්තටම මට සතුටුයි ගොඩක් සතුටුයි. මට වැඩි සතුටු වෙනවා මගේ හස්බන්ඩ් එක්කනවා. ටීලන් සැලොන් එකේ ආයතනය හා සම්බන්ධ සෝෂල් මීඩියා එකේ ෂෝරූම් එක කිසිම වෙලාවක විසිට් එකට ඔබ එන්නේ නැහැ. ඒකවල එක්තරා විශ්වාසයක් කොහොමද ඔබට ඇති වෙන්නේ මේ ආයතනයේ සිනවාලි තුනේ හදා කරලා දෙයි කියලා? ඇත්තටම මම ටීලන් සැලොන් ආයතනය ෆලෝ කරන්නේ ගොඩක් කාලෙක ඉඳලා. මටත් ඇති මගේ හස්බන්ඩ් තමයි ඒ ෆලෝ කරලා ඒගොල්ලන්ගේ මේ ෆොටෝස් වීඩියෝස් ඒවා බලලා මට කියන්නේ මෙන්න කරමු කියලා. මට ඕන වෙලා තිබෙන සැලොන් එකක්. මගේ හස්බන්ඩ් වෙලා තිබුණේ මට ලක්ෂරි සැලොන් එකක් ගන්න. ඒක අපිට ඕන විදිහට අපිට තියෙන විදිහට කරගන්න පුළුවන් එකම තැන කියලා අපිට ඇත්තටම හිතන්නේ ටීලන් සැලොන් එක. ඒකට ප්‍රධානම හේතුව තමයි එකම පහලක් කියලා අපිට හැමදේම ගන්න පුළුවන්. මට හස්බන්ඩ් නැතුව එක එක තැන් වලින් කියලා ඕවා බලන්න ගියාම රස්තාව වෙනවා. ඊට පස්සේ ඔබගේ හස්බන්ඩ් ඉන්දෙස් කරලා ඉන්දෙස් කරලා ඉන්නේ. ඉතින් මට තනියම මේ දේවල් කරගන්න බැහැ. එතකොට අපි තැනකට බලන්නේ ඇත්තටම අපිට හොඳම දේ දෙන්නේ නැහැ. අපිට දෙන්නේ ලාභෙට අපේ වැඩේ හිම කරන දේ. හිම නැතුව කලක් පවතින විදිහට කෙනෙක්ට දැක්කම ආසලිත විදිහට හැමදේම එකම තැනකින් කරගන්න පුළුවන් එකම තැන තමයි ටීලන් සැලොන් එක. අපිට ඉස්සෙල්ලාම ප්ලෑන් එකක් අතලා ගන්නවා. ඊට පස්සේ අපිට මොන විදිහේ සැලොන් එකක් ගන්න කියලා අපේ අදහසක් ගත්තා. ඊට පස්සේ ඒගොල්ලන් ඒකට අපේ අඩුපාඩු හදලා කියලා දුන්නා කොහොමද මේ සැලොන් එකක් කරන්න ඕන ලක්ෂරි සැලොන් එකක් කරගන්න කොහොමද කියලා. ඇත්තටම මම සතුටු වෙනවා මම මගේ සැලොන් එක හදන්න ටීලන් සැලොන් ආයතනය තෝරගත්ත එක සම්බන්ධව. ඒක මට මගේ හිණින් තිබ්බ මගේ හිණට වැඩිය ලොකු දෙයක් මට කරලා දුන්නා. අවුරුදු ගානක් පඩි හිතේ තිබුණ හිණේ මම හිතුවටත් වැඩිය ලස්සනට මට හිතා ගන්න බැරි විදිහට මට කරලා දෙන්නට ඇත්තටම මගේ හස්බන්ඩ් ටීලන් සැලොන් ආයතනයේ සියලුම දෙනාට මට උදව් කරපු ඒ වගේම මගේ පවුලේ මගේ පස්සේ ඉඳලා මට හැම දෙයකටම උදව් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මම බය නැතුව තව කෙනෙක්ට මම රෙකමන්ඩ් කරනවා ටීලන් සැලොන් ආයතනය ඔයාලගේ තියෙන හීනය සැලොන් හීනය සාම්ප්‍රදායික සැලොන් හීනයක් නෙවෙයි. ඔයාලගේ තියෙන සැලොන් හීනය නිර්මාණාත්මක විදිහට ඔයාලගේ අදහස් අරගෙන ඊට වැඩි ඒගොල්ලන්ගේ අදහස් තියෙන කන්සල්ටින් අපෙන් හම්බ වෙන අපේ කොහෙවත්ම නැති විදිහට ඔයගොල්ලන්ගේ සැලොන් එක හදා ගන්න ඕන නම් මට ඇත්තටම මට කියන්න තේරෙන්නේ මට ඒ තරම් සතුටුයි. අපිට ඒක තේරෙන ඇත්තට ඔබගේ ඇස්සර සතුට ගන්නද දැක්කම සතුට කොහොමද දවසේදී කියන එක. බය නැතුව ඔයගොල්ලන්ගේ සැලොන් හේනේ සැබෑ කරගන්න ටීලන් සැලොන් ආයතනයට ඔයගොල්ලන්ගේ සැලොන් එක හදා ගන්න බාර දෙන්න. ඒගොල්ලන් උපරිමයෙන් කරලා දෙනවා අපිට වෙන තැනකින් කරා නම් මනසට ගොඩාක් වදයක් කරදරයක්. අනිත් හස්බන්ඩ් නැතුව තනියෙන් කරගන්නකොට ඒක හරි අමාරුයි කරගන්න. ඉතින් මට එහෙම වුණේ මගේ හැමදේම ඒගොල්ලන් මට ඕන විදිහට වැඩි මට ලස්සනට කරලා දුන්නා. ඉතින් මම ටීලන් සැලොන් ආයතනයේ විස්තරයක් කරනවා. ටීලන් සැලොන් කියන්නේ ඔයාගේ හිනේ ඔයාට ඕන විදිහට ලස්සනට හදලා දෙන්න ලංකාවේ එකම තැන.